අයිබෝවන් සුබදසනක් ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ටම බොහොම ආදරයෙන්. ජීවිතය කියලා කියන්නේ දීර්ඝ සංචාරයක්. මේ සංචාරය සාර්ථකව යන්න නම් අපි සතුටින් දවස ආරම්භ කරන්න ඕනේ. අපි ආරාධනා කරනවා ඔබටත් අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් හා සමගින් අපිත් ලෑස්ති ඔබත් එක්ක තොරතුරු හදා ගන්න. මරිලා සුබදසනක්. සුබදසනක් නිමේෂ. And that being said, a very good morning to all of you joining us today this Wednesday morning. It is the 28th of February 2024. We are coming to you live from the full HD studios of ITN this Wednesday morning. පෙබරවාරි මාසෙත් ටිකෙන් ටික ගත වෙලා යනවා. පෙබරවාරි මාසයේ 28 වෙනිදා බදාදාව අද අපි සූදානම් දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ පැත්තෙන් අපේ වැඩ කටයුතු පටන් ගන්න. අඩපණ වූ ශුද්‍ර සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ගොඩ ගන්න කෝටි 2000ක ණය සහන ආසියානු සංවර්ධන බැංකුවේ එකඟතාව මේ වෙනුවෙන් පළ වුණා කියලායි දිනමින පුවත්පත Tamanගේ හෙඩ්ලයින් එකට අරන් එන්නේ. නුවන් කොඩිකාර ලියනවා අඩපණ වූ ශුද්‍ර සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසාය අංශය නැවත පණ ගැනීම වෙනුවෙන් රුපියල් කෝටි 2000ක මුදලක් වාණිජ්‍ය බැංකුව හා බලපත්‍රලාභී මූල්‍ය ආයතන හරහා සහනදායී පොලි අනුපාතයක් යටතේ ලබා දීමට ආසියානු සංවර්ධන බැංකුව Tamanගේ එකඟතාවය පළ කර තිබෙනවා කියලායි ඒ අනුව වාර්තා වෙන්නේ. සංරචක දෙකකින් යුතු එකී ව්‍යාපෘතිය වෙනුවෙන් රුපියල් කෝටි 2000ක් යෙදවීමට නියමිත අතර ඉන් රුපියල් කෝටි 1500ක් දැනට පවත්වාගෙන යන සහ නව ව්‍යවසායයන් ශක්තිමත් කිරීමටත් ඉතිරි රුපියල් කෝටි 500ක මුදල අක්‍රීය ණය කාණ්ඩ යටතේ පවතින ව්‍යවසායන්ට සහාය ලබා දීමටත් යොදනවා කියලයි කැබිනට් ප්‍රකාශක විශේෂ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කරන්නේ මාධ්‍ය හමුවට එක්වෙමින්. දිනමින එහෙම කියන අතරේ මේ සම්බන්ධයෙන් ඩේලි නිවුස් පුවත්පත කොයි ආකාරයෙන්ද තොරතුරු වාර්තා කරන්නේ මරිලා? 20 billion rupees of a loan lifeline for SMEs. The government has taken measures to implement a 20 billion rupee credit scheme to revive the micro, small and medium enterprise sector in Sri Lanka. Accordingly, the Cabinet of Ministers has granted its consent to the proposal forwarded by President Ranil Wickremesinghe in his capacity as a Finance, Economic Stabilisation and National Policies Minister to implement a credit scheme to revive the micro, small and medium enterprise sector. හොඳයි අපි ඊළඟට යනවා දිවෙන පුවත්පත පැත්තට. අභිනව පොලිස්පතිවරයාට අදාළ ප්‍රවෘත්ති කිහිපයක් පුවත්පත් කිහිපයක වාර්තා කරලා තියෙන අපිට දකින්න පුළුවන්. ප්‍රකාශයක් ගන්න කැඳවනවා නම් හේතුව දන්වනවා. දේශබන්දුගේ ප්‍රථම පොරොන්දුව ශ්‍රේෂ්ඨාධිකරණයට කියලායි ජේ.ඒ. අබේනායක වාර්තා කරන්නේ දිවයින පුවත්පතට. මින් ඉදිරියට පොලිස් දෙපාර්තමේන්තුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හෝ වෙනත් විශේෂ විමර්ශන අංශයක් හෝ යම්කිසි පොලිස් ස්ථානයක් මගින් සැකකරුවෙකු හෝ විමර්ශනවලට අදාළ පාර්ශ්වයක් ප්‍රකාශ ලබා ගැනීමට කැඳවන්නේ නම් ඔවුන් කැඳවන හේතුව සහ චෝදනාව සවිස්තරාත්මකව දැන්වීමට අදාළ චක්‍රලේඛයක් නිකුත් කිරීමට වග බලා ගන්නා බවට පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහත්මයා ඊයේ දවසේදී ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ පොරොන්දුවක් ලබා දුන්නා කියලායි දිවෙන පුවත්පත වාර්තා කරන්නේ. මේ අතරේ දේශබන්දුට එරෙහි පෙත්සම් 7ක් යලි සලකා බලයි කියලත් දිවෙන පුවත්පත වාර්තා කරලා තිබෙනවා Tamanගේ ප්‍රධාන සිරස්තලය අතරේ. ඒත් එක්කම අපිට යන්න පුළුවන් ලංකාදීප පත්තරේ පැත්තට. ලංකාදීපයත් මේ වගේ දෙයක් තමයි වාර්තා කරන්නේ. ලංකාදීපය වාර්තා කරනවා දේශබන්දුගේ පත්වීම් ලිපි උසාවිය ඉල්ලයි. ශිෂ්ඨාධිකරණයෙන් ව්‍යවස්ථාදායක සභාවට දැනුම් දීමක් කියලයි ලංකාදීපයේ හෙඩ්ලයින් එක. රංචන් කටුගම්පලයි ලියන්නේ වැඩබලන පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පොලිස්පති දුහරයට පත් කිරීමට අදාළ සියලු ලිපි ලේඛන ලබන අප්‍රේල් 2 වෙනිදාට පෙර අධිකරණයට ඉදිරිපත් කිරීමට ව්‍යවස්ථාදායක සභාව ඇතුළු සියලු පාර්ශ්වකරුවන්ට ශිෂ්ඨාධිකරණය ඊයේ දවසේදී දැනුම් දීමක් කරා. ඒ අතරේ ඩේලි නිවුස් පුවත්පත පැත්තට අපිට යන්න පුළුවන්කම තිබෙනවා. කෙනෙක් මේ සම්බන්ධයෙන් පළ කරන මෙන්න මෙහෙම අදහසක්. The IGP assures the Supreme Court to issue circular directing to inform content of complaints. The Inspector General of Police yesterday gave an assurance to the Supreme Court to draft a circular directing police officers to inform any person summoned for an investigation. The content of the complaint against him or her at the time of summon notice is issued. Umarila, the morning පත්තරේ පැත්තට අපි ගියොත් මේ සම්බන්ධයෙන් පළලා තිබුණු අදහස් කිහිපයක් අපිට දකින්න හැකියාව තියෙනවා. පොලිස්පතිවරයා පත් කිරීම සම්බන්ධයෙන් විදාකාර අදහස් අපි දැක්කා මැති සභාවේ පැත්තේ පළ වෙලා තියෙනවා. The morning පුවත්පත කොහොමද කියන්නේ? That's right. Now in more news, the Speaker refutes Sajid's allegation, citing Speaker of Parliament and the Chairperson of the Constitutional Council, Mahinda Yapa Abeyewardene, has refuted the allegation made by the CC member and opposition leader Sajid Premadasa that the CC had not approved the appointment of the acting Inspector General of Police Deshabandhu Thennakoon as a 36th permanent IGP. පොලිස්පතිවරයා පත් කිරීම සම්බන්ධයෙන් විපක්ෂ නායකවරයා යම්කිසි ආකාරයක ප්‍රශ්නාර්ථයක් නැගුවා.
ඊට අදාළව කතානායකවරයා යම් පිළිතුරු ලබා දීමක් කරා. මේ අතරේ අපිට යන්න පුළුවන් සිලොන් ටුඩේ පත්තරයේ පැත්තට පිරෝම්හල් වලින් 60% විතර බදු ගෙවන්නේ නැහැ කියලා ආරංචියක් තියෙනවා. මරියන කොහොමද කියන්නේ? In other news, Sectoral Oversight Committee on National Economic and Physical Plan finds that 60% of filling stations dodge remitting VAT. Now, in a stark revelation, it has been found that about 60% of the country's fuel filling stations were not remitting value-added tax to the government, despite collecting the tax from customers. This revelation came to light during a session of the Sectoral Oversight Committee on National Economic and Physical Plans. රටක් ලෙස අපි පසු කරන මේ දුෂ්කර සමය අනිවාර්යයෙන්ම පසු කරන්න නම් කොයි පාර්ශ්වයේ වුණත් Tamanගේ වගකීම නිසි පරිදි ඉෂ්ට කරන්න ඕනෙමයි. එහෙම නොවුනොත් අපිට හරි අමාරු තත්ත්වයක් උද්ගත වෙන්නේ. ඒ නිසා හැම පාර්ශ්වයක්ම Tamanගේ වගකීම ඉටු කිරීම ඉතාමත් වැදගත් කියලා අපිට පේන්න තියෙනවා. 60% විතර බදු නොගෙනවා කියන්නේ විශාල ප්‍රශ්නයක් ඒක. මෙතර අද පත්තරේ පැත්තට අපි ගියොත් මන්ත්‍රීකම එපා වෙච්ච කෙනෙක් ගැනයි මේ කියන්නේ. උද්දිකට මන්ත්‍රීකම එපා වෙයි. උද්දිකගෙන් හිස්සුණු අසුන චන්ද්‍රසිරි මුතුකුමාරනට රාජ්‍ය ආන්ත්‍රණය තුළ රැඳී සිටියත් සක්‍රීය කාර්යයක නියැලීමේ අවස්ථාව කිසිදු අවස්ථාවක Tamanට ලැබුණේ නැහැ කියලාත් ඔහු ප්‍රකාශ කරනවා. දිනේෂ් සමරකෝන් මේ වාර්තාව අද පුවත්පතට අරගෙන එනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් තේරීපත් වූ පාර්ලිමේන්තු මන්ත්‍රී උද්දික ප්‍රේමරත්න මහතා සිය මන්ත්‍රී ධුරයෙන් ඉල්ලා අස්වී තිබේ. ඒ අනුව ඊට අදාළ ලිපිය කතානායක මහින්ද යාපා අබේවර්ධන මහතා වෙත ඉදිරිපත් කිරීමට ඔහු කටයුතු කරලා තියෙනවා. එම ලිපියේ වැඩිදුරටත් උද්දික ප්‍රේමරත්න මහත්මයා වැඩි විස්තර දක්වා තිබෙන ආකාරය ප්‍රකාශ කරලා තියෙනවා. 2020 පාර්ලිමේන්තු මැතිවරණයෙන් අනුරාධපුර දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තුවට තේරීපත් වී ඇති ඔහු එවක පැවති පාලනය තුළ රටේ යම් ධනාත්මක වෙනසක් ඇති කිරීමට අපේක්ෂාවක් තිබුණා කියලාත් කියන හැබැයි කොහොම වුණත් ඊට අදාළව සක්‍රීය දායකත්වයක් ලබා දෙන්න Tamanට හැකියාව ලැබුණේ නැහැ කියලා ඔහු ප්‍රකාශයක් කරලා තියෙනවා. මේ අතරේ ඩේලි මිරර් පුවත්පත පැත්තට අපි ගියොත් දකුණේ ව්‍යාපාරිකයන්ගෙන් යම්කිසි ආකාරයක මැසිවිල්ලක් චෝදනාවක් තිබෙනවා. අපි බලමු කුමන දෙයක් සම්බන්ධයෙන්ද මේ කියලා. Now, locals are outraged, and the Daily Mirror gives us this headline this morning. Following the Daily Mirror's expose on Russian tourists engaging in illegal business in several areas in the south, it has now come to light that many Israeli and Ukrainian tourists are also engaged in running similar businesses in the south, hampering local businesses and causing much concern among industry stakeholders. ඔව් නේද? මේ රටවල් කිහිපයක කියන්නේ ඊශ්‍රායලය වගේ රටවල් වල ඇවිල්ලා වැඩිදුර ව්‍යාපාර කටයුතු පවත්වාගෙන යාමත් එක්ක දකුණේ Tamanට ව්‍යාපාර කටයුතු කරගෙන යන්න යම්කිසි ආකාරයකට ගැටලුකාරී තත්ත්වයක් උද්ගත වෙලා තිබෙනවා කියලා ව්‍යාපාරිකයන්ගේ පැත්තෙන් යම් අදහසක් පළ වෙලා තියෙන ආකාරයත් අපිට දකින්න හැකියාව ලැබුණා. මේ අතරේ ඉස්සෙක්ට විරුද්ධව ආපු පෙත්සමක් ගැන තමයි මේ කියන්න යන්නේ. අරුණ පුවත්පත වාර්තා කරනවා මෙන්න මෙහෙම. ඉන්දීය ඉස්සා ලංකාවට ඇවිත් යුරෝපයට යයි. ඉස්සා එන්නේ ලෙඩත් අරගෙන ඉස්සාට එරෙහිව පෙත්සමක් කියලායි අරුණ පුවත්පත වාර්තා කරන්න. ජෝඩ් සමන්ත පුත්තලමේ සිට මේ වාර්තාව අරන් යන්නේ. ඉන්දියාවෙන් ඉස්සන් ගෙනවිත් මෙරට නිෂ්පාදන බව පවසා ප්‍රති අපනයනය කිරීම මගින් ගැටලු රසක් ඇතිවමින් පවතින බව ජලජීවී වගා සංවර්ධන සන්ධානය සඳහන් කරනවා කියලා තොරතුරු වාර්තා වෙලා තියෙනවා. එතකොට ඉන්දියාවෙන් ඉඳන් ඉස්සගේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් වලට මේක අපේ කියලා කිව්වට පස්සේ අපිට තමයි වගකීමක් දරන්නේ සිද්ධ වෙනවා කියන දේ සම්බන්ධයෙන් අදහස් පළ වෙලා තියෙනවා. ඉන්දියාවෙන් ඉස්සන් ගෙනවිත් ප්‍රති අපනයනය කිරීම වහාම නවත්වා දමන ලෙස ඉල්ලමින් ඊයේ හලාවතදී පෙත්සමකට අත්සන් කෙරුණා. එම අවස්ථාවේදී ඉස්සන් ව්‍යාපාරිකයන් අභිජනනකරුවන් මාධ්‍යයට අදහස් දක්වමින් මීට අදාළව වැඩි විස්තර කියනවා. ඉතින් 1996 වසරේදී පුත්තලම දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගෙන ඉස්සන් ව්‍යාපාරය ආරම්භ වෙලා තිනවා. මේ වෙනකොට පුත්තලම දිස්ත්‍රික්කයට අමතරව උතුරු නැගෙනහිර සහ දකුණු පළාතෙත් ඉස්සන් ව්‍යාපාරය ක්‍රියාත්මක වෙමින් තිබෙනවා. යනුව දිවින පුරා මේ වන විට හෙක්ටාර 20000කට වැඩි ප්‍රමාණයක ඉස්සන් ගොවිපළ මෙරට තිබෙන බව ජලජීවී වගා සංවර්ධන සන්ධානය ප්‍රකාශ කරන. කොහොම වුණත් මේ අතර තමයි ඉන්දියාවෙන් ඉස්සෝ අරන් ඇවිල්ලා ප්‍රති අපනයනය කරන්නේ. හැබැයි මේ ඉස්සා එන්නේ ලෙඩත් අරගෙන කියලා තමයි ඉස්සට එරෙහිව ප්‍රතිසමක් ඉදිරිපත් වෙලා තියෙන්නේ. බලමු අපි ඉදිරියේදී මේ සම්බන්ධයෙන් මොන වගේ ක්‍රමමාර්ග ගනීද කියලා. අපිට යන්න පුළුවන් මව්බිම පත්තරේ ප්‍රධාන සිරස්තලයේ පැත්තට. මව්බිම වාර්තා කරන්නේ අර PHI වරයාගේ ඝාතනය සම්බන්ධයෙන්. කරන්දනියේ PHIට ලැබුණු ඇමතුම් ගැන විමර්ශනයක් ඝාතකයන් ඌරගහ දෙසට ගමන් කරලා කියලා තමයි තොරතුරු වාර්තා වෙලා තියෙන්නේ. කොහේ හිටියත් කවුරු කරත් මේ අපරාධකරු අල්ලනවා කියලා පොලිස්පතිවරයා සහ අමාත්‍ය ටිරන් අලස් මහත්මයා ප්‍රකාශයක් කරනවා. සමස්ත ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ භාණ්ඩාගාරික රොෂාන් කුමාර විතානච්චි මහතා වෙඩිතබා මරා දැමීමට පෙර ඔහුගේ ජංගම දුරකථනයට කිසියම් විදේශ රටක ඉඳන් තර්ජනාත්මක ඇමතුම් ලැබී ඇද්දැයි සෙවීමට පොලිස් කණ්ඩායම් කිහිපයක් ඊයේ දවසේදී
පුළුල් විමර්ශනයක් ආරම්භ කරා කියලා තොරතුරු වාර්තා කරනවා. ඉතින් මේ තමන්ගේ දරුවව පාසලට ඇරලා යන්න ඒ වගේම දහසක් බලාපොරොත්තු තියාගත්ත තාත්තා කෙනෙක්ව තමයි මේ විදිහට ඝාතනය කෙරුණේ අමානුෂික ආකාරයට. බලමු අපි කවුද මේක කරේ, සුලමුල මොකක්ද, අරමුණ මොකක්ද කියලා අපිට ඉදිරියේදී දැනගන්න අනිවාර්යයෙන්ම පුළුවන්කම ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. අනුසිරස්තල සහ ඇතුල්පිටු වාර්තා විමසා බලන්න අපි සූදානම් වෙන්නේ. අපි තෝරගන්න ඩේලි නිවුස් පුවත්පත. අපි බලමු ඩේලි නිවුස් වාර්තා කරන තවත් තොරතුරකටයි අපේ අවධානය යොමු කරන්න. That's right. With the situation going on in Gaza, we see many children are killed in the process. It is quite a sad situation to watch as well. But we are glad that Sri Lanka is doing somewhat of a part to ease some sort of and bring some sort of relief to the children of Gaza. In news coming in, Children of Gaza, a fund has been launched. The cabinet has approved the proposal made by President Ranil Wickremesinghe to create a Children of Gaza fund in aid of Gaza violence victims. Accordingly, President Wickremesinghe and Prime Minister Dinesh Gunawardena have instructed all ministries and government institutions directed to forego iftar celebrations and to contribute to this fund as well. The public contributions will also be sought to a BOC account, and this is what is coming in. මරේලා මිසයිල කොයිතරම් විසයිද කියලා දන්නේ ඒවට මුහුණ දෙන අයම තමයි. ඒ වගේම මේ අතරේ දරුවෝ කොයිතරම් පීඩාවට පත් වෙනවද මේ යුද්ධය නිසා. යුද්ධයේ බර විඳපු රටක් අපි. ඒ නිසා බොහෝ තැන්වල අපි මේ කඩතු ඉතිරි කරගත්ත රටක්. ඒ නිසා අපි දන්නවා මේකේ තියෙන බැරෑරුම්කම. ඒ නිසාම මේ අපි කොයිතරම් ආර්ථික අර්බුදයක් පහු කරත් අපිට කොයිතරම් අමාරුකම් තිබ්බත් හැබැයි අපිට පුළුවන් විදියට තවත් කෙනෙක්ට උදව් කරන්න ආරම්භ කරන අරමුදලක් ගැනයි මරේලා ප්‍රකාශ කළේ. ගාසාහි ළමා අරමුදලක් පිහිටුවීමට ජනපති තීරණය කරයි. ශිරෝමි අබේසිංහයි මේ වාර්තාව අරගෙන එන්නේ. බලමු අපි අතුල්පිටුව පැත්තට ගිහිල්ලා ගාසා තීරයේ ගැටුම් වලින් වෙතටපත් වූවන් වෙනුවෙන් සහන සැලසීම සඳහා ගාසාහි ළමා අරමුදලක් පිහිටුවීමට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා තීරණයක් අරන් තියෙනවා. ඇමරිකානු ඩොලර් මිලියනයක් එක්සත් ජාතීන්ගේ සංවිධානය හරහා ප්‍රදානය කිරීමට මේ හරහා යෝජනාවක් ගෙන ආ බවත් ඒ වගේම එයට අවස්ථාව හිමි වුණා කියලාත් කැබිනට් ප්‍රකාශක විශේෂ බාර අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කරනවා. ඉතින් ඒ වගේම ඉෆ්තා සමරුමට යොදන මුදල් මේ ගිණුමට මේ ලබා දීලා අර අසරණ දරුවන් වෙනුවෙන් යම්කිසි ආකාරයක සහනයක් ලබා දෙන්න එකතු වෙන්න කියලාත් ඉල්ලීමක් ඉදිරිපත් වෙලා තිබෙනවා කියලා තමයි තොරතුරු වාර්තා වුණේ. මේ අතරේ ශ්‍රී ලංකන් ගුවන් ගමන් ප්‍රමාදය ගැන ඉතාමත්ම ලොකු කතාබහක් තියෙනවා සමාජයේ ඇතුලේ. මේක ජාත්‍යන්තරයේ ඇතුලේ අපේ රටේ ප්‍රතිරූපයට කොයි ආකාරයෙන්ද බලපාන්නේ කියන එක ගැනත් බොහෝ දෙනෙක් අදහස් පළ කරනවා අපි දැක්කා. මේ අතරේ ශ්‍රී ලංකන් ප්‍රමාදයට හේතුව සල්ලි ගුවන් යානා 7ක් ගන්න ඉල්ලුවා. ඊයේ ගමන් වාර 7ක් අවලංගු වුණේ නැහැ. ඒ වුණත් ප්‍රමාද වුණා කියලා ශ්‍රී ලංකන් සභාපතිවරයා ප්‍රකාශ කරනවා. චමින්ද සිල්වායි මේ වාර්තාව අරගෙන එන්නේ. අපි බලමු ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ ගුවන් ගමන් ප්‍රමාදයට ගුවන් යානාවල අඩුවක් ඇතුළු ගැටලු කිහිපයක් බලපාන බවයි ශ්‍රී ලංකන් සභාපති අශෝක් පතිරගේ මහත්මයා ප්‍රකාශ කරන්නේ. මේ වෙනකොට ගුවන් යානා 7ක් ලබා ගැනීමට රජයෙන් ඉල්ලීම් කර ඇති බවත් ඒවා ලබා ගැනීම වෙනුවෙන් මූල්‍යමය ගැටලු මතුවී තිබෙන බවත් ඔහු ප්‍රකාශ කරනවා. ඊයේ දවසේදී ගුවන් ගමන් 7ක් අවලංගු කිරීමට සිදු වූයේ දැයි ඒ මහතාගෙන් කළ විමසීමේදී ඔහු කියා සිටියේ ගුවන් ගමන් අවලංගු කිරීමක් නොවේ ප්‍රමාදයක් පමණක් සිදු වුණා කියලා. ගුවන් ගමන් 3ක් අවලංගු කළ බවත් ඒවා අවලංගු කරන බවට පෙරේදා මගින්ව දැනුවත් කරා කියලත් ඔහු ප්‍රකාශ කරනවා. මේ ආකාරයෙන් තමයි ශ්‍රී ලංකන් ප්‍රමාදය ගැන තොරතුරු වාර්තා වෙන්නේ. ඒ අතරේ අර ශ්‍රී ලංකන් එකේ මීයෙක් රිංගලා ඒ මීයා ඉවත් කිරීමේ මෙහෙයුම ඔන්න දවස් 3කට විතර පස්සේ සාර්ථකව අවසන් කරලා තියෙනවා. වැඩි විස්තරයකුත් කියනවා Daily Mirror පුවත්පත. That's right, Nimesh. Little did we know that a rat would be making headlines for a few days. However, the 3-day search for the mouse on the Sri Lankan Airlines flight comes to an end. The contentious incident involving a 3-day search operation to locate a mouse within the Sri Lankan Airlines aircraft has concluded. Now, the flight is scheduled to be released this evening and preparations are underway to ready the aircraft for passenger service. A senior official from the Sri Lankan Airlines made a statement. Oh, මෙයා මේ ලෝකල් එක්කෙනෙක්ද එහෙම නැත්නම් නේද? ජාත්‍යන්තරයේ පැත්තෙන් ආපු කෙනෙක්ද කියලාත් ප්‍රශ්නාර්ථයක් මතුවලා තියෙනවා. කොහොමුණත් කඳමලු බැඳගෙන කාටුන් එකක් අපි දැක්කා. එයා එනවා දුරින්දා මෙහෙට ඇවිල්ලාද නැත්නම් මෙහෙ
ඉඳලා අනවසරයෙන් එහෙට යන්න ගියාද කියලා ප්‍රශ්නයක් තියෙනවා. කොහොම වුණත් මේ වගේ ප්‍රශ්නත් තියෙනවා. ඒ අතරේ ගුවන් ගමන් ප්‍රමාද අතරේ ඒ වගේ ප්‍රශ්න වලටත් මුහුණ පාන්න සිද්ධ වෙලා තියෙනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් බලමු දිනමින පත්‍රයේ අනුසිරස්තලයක් අපි තෝරගන්නවා. මෙන්න මේ ආකාරයට වසර 2022 දී පාඩු ලැබූ රාජ්‍ය ආයතන 52කින් 2023 දී බිලියන 313ක ලාභයක් ලැබුණා කියන කාරණාව ජයසිරි මුණසිංහ වාර්තාවක් විදිහට අරගෙන එනවා. බලමු අපි ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර කොහොමද කියන්නේ කියලා. වසර 2022 දී රුපියල් බිලියන 743ක් පාඩු ලැබූ රාජ්‍ය ආයතන 52ක් 2023 වසරේ මුල් මාස 9 තුල රුපියල් බිලියන 313ක ලාභයක් අත්පත් කරගෙන තිබෙනවා කියලායි මුදල් රාජ්‍ය අමාත්‍යවරයා ශ්‍රීහාන් සේමසිංහ මහත්මයා කියන්නේ. එතුමා මේ සම්බන්ධයෙන් වැඩිදුරටත් අදහස් පළ කළේ ශ්‍රී ලංකා සංවර්ධන පරිපාලන ආයතනයේ ඊයේ පැවැත්වුණු අස්වැසුම පිළිබඳ වැඩමුළුවට එක්වමින් ඒ වගේම මේ අතර කණිජ තෙල් නීතිගත සංස්ථාව විදුලි බල මණ්ඩලය වැනි ආයතනද තියෙනවා කියලාත් ඔහු ප්‍රකාශ කරනවා. ආර්ථික ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙල යටතේ පිරිවැයට සරිලන මිලක් නියම කිරීම සඳහා රජයේගත් පියවරද මේ ලාභ ලැබීමට හේතු සාධකයක් බවට පත් වුණා කියලා තමයි මුදල් රාජ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කරලා තියෙන්නේ. මේ අතර අපිට යන්න පුළුවන් සිලොන් ටුඩේ පුවත්පත පැත්තට ඉන්දියානුමෝ අපේ රටේ ආයෝජනය කරන්න කොයිතරම් කැමතිද මරියලා? Well, India is exploring the possibility of Indian rupee investments in Sri Lanka. The Indian government is actively exploring the possibility of facilitating the Indian rupee investment in Sri Lanka as a part of its efforts to enhance Indian investments in its neighbouring country, according to sources in the know. ඉස්සරදම බොහෝ අය කැමති අපේ රටේ ආයෝජන කරන්න. මොකද අපිටත් වඩා බොහෝ අය අපේ රටේ තියෙන වටිනාකම ගැන දන්නවා. මේ අතරේ අපි යනවා අරුණ පත්තරේ පැත්තට. විදුලියේ දීවනා 10කට කැබිනට් අනුමැතිය නැහැ. අශිකා ජයවීරයි මේ වාර්තාව ලියන්නේ. ලංකා විදුලි බල මණ්ඩලය විවිධ දීමනා වර්ග 36ක් ලබා දෙන අතර ඉන් 10කට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හෝ මහා භාණ්ඩාගාරයේ අනුමැතිය ලබාගෙන නොමැති බව විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර මහත්මයා ප්‍රකාශ කිරීමක් කරනවා. ඒ අනුව ප්‍රශ්නාර්ථයක් මතුවෙනවා. කොහොමද මේ විදිහට එහෙනම් කටයුතු කාරණා සිද්ධ වෙන්නේ කියලා. ලංකා විදුලි බල මණ්ඩලය විවිධ දීමනා වර්ග 36ක් ලබා දුන්නත් ඉන් 10කට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හෝ මහා භාණ්ඩාගාරයේ අනුමැතිය ලබාගෙන නැහැ. එහෙනම් මේ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම අවධානය යොමු විය යුතු තත්ත්වයක් තියෙන්නේ. මේ අතරේ ද මෝර්නිං පත්‍රයේ පැත්තට අපි ගියොත් මරියලා. That's right. Now, sex education and e-books will be launched from the 7th of March. The Ministry of Education stated that arrangements have been made to launch new educational publications compiled to provide education on sexuality from the preschool childhood development stage to the adult community on the 7th of March. This was stated when the Parliamentary Caucus for Children chaired by Rohini Kumari met in the Parliament on the 20th of February. මරියලා සමහර පටු මානසිකත්වයක් තියෙනවා මේ ලිංගිකත්වය ගැන ප්‍රසිද්ධිය කතා කරන එක මාධ්‍ය ඔස්සේ අවධානය යොමු කිරීම බුදුම්මෝ එහෙමනම් එපා ඕවා කරන්න එපා කියලා නෑ. එහෙම නෙමෙයි. මේක ප්‍රසිද්ධිය කතා කර යුතු සාකච්ඡාවට ගත යුතු සහ දරුවන්ව දැනුම්මත් කළ යුතු කාරණාවක්. ඒ නිසා නිසි අවබෝධයක් එක්ක ජීවිතය තේරුම් ගන්න දරුවන්ට මේක අවස්ථාවක් වෙනවා. ඒ නිසා මේ අපි නිතරම අවධානය යොමු කරන මේ ලිංගිකත්වයේ සම්බන්ධයෙන් නිසි අධ්‍යාපනයක් රටේ අනාගත පරම්පරාවට ලබා දීම පිළිබඳව ඉතින් මේ සම්බන්ධයෙන් අවධානය යොමු වෙලා තියෙන බලමු මාර්තු මාසයේ 7 වෙනිදා සිට අපි බලමු ගන්න ක්‍රියාමාර්ග මොන වගේද කියලා. මේ අතරේ මව්බිම පත්තරේ පැත්තට අපි යනවා. බලමු මව්බිම වාර්තා කරන මෙන්න මෙහෙම දෙයක්. සුරාබදු රේගු හා දේශීය ආදායමේ ගණන් හිලව් දවස ගානේ සොයයි. සචිත්‍ර පෙරේරායි මේ වාර්තාව ලියන්නේ. අපිට යන්න පුළුවන් ඇතුළු පිටුවේ පැත්තට. සුරාබදු ශ්‍රී ලංකා රේගුව දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ දිනපතා ආදායම් දිනපතාම අධීක්ෂණය කිරීමට ජනාධිපතිවරයාගේ අනපරිදි හදිසි තීරණයක් ඊයේ ගත්තා කියලා ජනාධිපති ලේකම් කාර්යාලයේ රාජ්‍ය ආදායම් ඒකකයේ KKI එරන්ද මහත්මයා ප්‍රකාශ කරන්නේ. එහිදී මේ ආයතන වලින් සපුරාගත යුතු දෛනික ආදායම් ඉලක්කය සහ රජයේ ප්‍රධානතම ආදායම් උපදවන මේ ආයතන වලින් වාර්තා වන දෛනික ආදායම අතර පරස්පරයක් පවතින්නේ නම් එසේ ආදායම් ඉලක්ක සපුරා ගැනීමට නොහැකි වූයේ මන්දැයි හේතු ජනාධිපති කාර්යාලයේ රාජ්‍ය ආදායම් ඒකකයට ඉදිරිපත් කළ යුතු බවත් වාර්තා වෙනවා කියලායි ඔන්න මෝබිම වාර්තා කරන්නේ. අර එදිනදා වැඩ එදිනදා කරන්න ඕනේ කියලා අපි කියන විභාගයකදී වුණත් ඒ වගේ තමයි ඔන්න එදිනදා දේවල් සම්බන්ධයෙන් එදිනදා අධීක්ෂණය කිරීමේ සූදානමක් තියෙනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් ඩේලි මිරර් පුවත්පත පැත්තට.
That's right. Now, the rise in hospitalization of children is due to the high temperature, a pediatrician says. Now, due to the high temperature experienced during the past few weeks, many school children across the country have suffered from heat-related illnesses and have been hospitalized. Lady Ridgeway Hospital consultant pediatrician Dr. Deepal Pereira said. Now, here are some of the issues that we see: fatigue, headache, drowsiness, vomiting, body pain, insomnia, skin diseases such as sweat blisters and eczema are also the causes for hospitalization due to the heat. And they also strongly advise the children to drink plenty amounts of water and to stay hydrated during this period and to remain indoors as well. ඔව් මරේලා මේ පවතින උෂ්ණාධික කාලගුණ තත්ත්වය අපි හිතනට වඩා බරපතල තත්ත්වයක් වෙලා තියෙනවා විශේෂයෙන්ම සමය ආසාදන ඒ වගේ බොහෝ දේවල් වැඩිලා තියෙන අපිට පේන්න තියෙනවා සහ මේ අධික මහන්සියක් ඒ වගේම වමන තත්ත්වයක් ඒ වගේම ශාරීරියේ යම්කිසි වේදනාත්මක ස්වරූපයක් ඒ වගේම හිසේ කැක්කුමක් වගේ දේවල් මෙහි ලක්ෂණ විදිහට ඇති වෙන්න පුළුවන් ඒ නිසා අවධානය යොමු කරන්න විශේෂයෙන්ම ඔබේ දරුවන්ට ඔය විවිධාකාරයේ කෘත්‍රිම දේවල් ආටිෆිෂල් දේවල් දෙනවා වෙනුවට ස්වභාවික දේවල් ලබා දෙන්න ස්වභාවික ජලය පානය කරන්න වැඩි ඉඩක් ලබා දෙන්න සහ තැඹිලි වගේ ස්වභාවික පාන වර්ග දෙන්න පුළුවන් නම් වඩාත් හොඳයි කියලා තමයි සෞඛ්‍ය අංශ සිහිපත් කිරීමක් කරන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ වගේ මතක් කිරීමක් කරන්න හේතුව තමයි මේක අවධානය යොමු කළ යුතු මට්ටමක තිබෙනවා කියන එක අපිට අමතක කරන්න බෑ. මේ අතරේ පරාටේ නීතිය ගැන අපි ඊයේ දවසේදීත් කතා කරා. දිනමින පත්‍රයත් කියනවා මෙන්න මෙහෙම ණය නොගෙවන්නන්ගේ දේපල අත්පත් කර ගැනීමේ ක්‍රමය දෙසැම්බර් 15 තෙක් తాවකාලිකව අත්හිටුවයි. ඔන්න පරාටේ නීතිය කියලා කියන්නේ පැහැදිලිවම කිව්වොත් ඔන්න ඕකයි. ණය නොගෙවන්නන්ගේ දේපල අත්පත් කර ගැනීමේ ක්‍රමය දෙසැම්බර් 15 තෙක් తాවකාලිකව අත්හිටුවන්න පියවර අරගෙන තිනවා. අපි ලෑස්ති අද දවසේදී මේ සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්න ඔබ නොදන්න කාරණා කිහිපයක් ගැන කතා බහ කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. බලමු අපි ඇතුල් පිටුව පැත්තට ගිහිලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර දකින්න පුළුවන්. මෙන්න මෙහෙම පවතින ආර්ථික පසුබෑම නිසා ණය නොගෙවීම හේතුවෙන් බැංකු විසින් ණයකරුවන්ගේ දේපල අත්පත් කර ගැනීම සඳහා අනුගමනය කරනු ලබන ක්‍රමවේදය දෙසැම්බර් 15 වෙනිදා දක්වා తాවකාලිකව අත්හිටුවන්න රජය තීරණයක් අරගෙන තියෙනවා. ඒ වෙනුවෙන් අවශ්‍ය නීතිමය විධිවිධාන පැනවීම පිණිස 1990 අංක 4 දරන බැංකු මගින් ප්‍රදානය කරන ලද ණය අය කර ගැනීමේ විශේෂ විධිවිධාන පනතේ 4 වෙනි වගන්තිය සංශෝධනය කිරීමට මුදල් ආර්ථික ස්ථායීකරණ සහ ජාතික ප්‍රතිපත්ති අමාත්‍යවරයා ලෙස ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඉදිරිපත් කළ යෝජනාවට ඇමති මණ්ඩලයේ අනුමැතිය හිමි වුණා කියලායි තොරතුරු වාර්තා කරලා තින්නේ. මේ අතරේ පරාටේ නීතිය අත්හිටුවීමට ගත් තීරණය ගැන සතුටුයි කියලා විපක්ෂ නායකවරයාගේ ප්‍රකාශයක් ඔබට දක්වනවා රක්ෂණ ශ්‍රියන්ත. අපිට පුළුවන් වැඩි විස්තරත් මේ සම්බන්ධයෙන් දකින්න. මෙන්න මේ ආකාරයට කැබිනට් මණ්ඩලය පරාටේ නීතිය తాවකාලිකව හෝ අත්හිටුවීමට ගත් තීරණය සතුටට කරුණක් බවයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා ප්‍රකාශ කරන්නේ. වසර 2-3ක් පුරාවට තමා ඇතුළු සමගි ජන බලවේගය දල දේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් ලෙස 50%ක හා රැකියා නියුක්තියට 52%ක දායකත්වයක් ලබා දෙන ශුද්‍ර කුඩා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් සහ කර්මාන්තකරුවන් වෙනුවෙන් පරාටේ නීතිය හරහා ඔවුන්ගේ දේපල වෙන්දේසි කිරීමේ නීතියට යම් විරාමයක් ලබා දෙන්න කියලා ඉල්ලීමක නිරත වුණා කියලාත් ඔහු සිහිපත් කිරීමක් කරලා තියෙනවා. දින විනයි මේ ආකාරයට තොරතුරු වාර්තා කරන්නේ. මේ අතර අපිට යන්න පුළුවන් ඔන්න බලශක්තිය සම්බන්ධයෙන් අදානි මහත්මයාට ඔන්න අවස්ථාව ලැබෙනවද කියලා බලමු. ඩේලි නිවුස් කොහොමද කියන්නේ මරිලා මේක? Let's take a look at some business news this morning from the Daily newspaper. Adani Green Energy gets the energy permit. Adding a historic landmark to the local energy sector, Adani Green Energy Limited has received the much-awaited and long overdue energy permit from Sri Lanka Sustainable Energy Authority to operate its grand monumental of $355 million and the 234 megawatt Punareen wind energy power project in the northwestern province of Sri Lanka. හොඳයි. ඒ ආකාරයෙන් තොරතුරු වාර්තා වෙන අතරේ මරියලා ජයවර්ධන මහත්මයාගේ කැබිනට්ටුවේ හිටපු මේ වෙන දක්වාම ජීවත් වෙලා හිටපු එකම චරිතයක් අපිට හිටියා. ඔහුගේ නික්ම යාම සම්බන්ධයෙන් දිනමින පුවත්පත තොරතුරු වාර්තා කරනවා. හිටපු මුදල් ඇමති රොනීද මෙල් අභාප්‍රාප්ත වෙයි කියලායි තොරතුරු වාර්තා වෙන්නේ. අපි ඔබට මරලා මට අවස්ථාව ලැබුණා එතුමත් එක්ක සම්මුඛ සාකච්ඡාවකට එකතු වෙන්න. අපි ඒ තොරතුරු ඔබට අරගෙන ආවා. ඉතින් පහුගිය කාලවකවානුවේ මතකයන් එතුමා අවදි කරා
අවස්ථා 11කදී අයවැය පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළ මෙරට කීර්තිමත් දේශපාලනඥයෙකු මෙන්ම හිටපු මුදල් සහ ක්‍රම සම්පාදන අමාත්‍යවරයෙකු වූ රොනිද මෙල් මහතා අභාවප්‍රාප්ත වූ ප්‍රවෘත්තිය තමයි ඒ අනුව වාර්තා කරන්නේ දිනමින පුවත්පත. අපි බලමු ඇතුළු පිටුව පැත්තට ගිහිල්ලා කොළඹ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටියේදී ඊයේ රාත්‍රියේ ඒ මහතා මිය ගිය බව පවුලේ ඥාතීන් පවසනවා. ඉතින් 1925 වසරේ අප්‍රේල් මාසයේ 11 වෙනිදා මොරටුවේදී උපත ලැබූ රොනිද මෙල් මහතා මිය යන විට 99 වන වියේ පසු වුණා. ඉතින් බලාපොරොත්තුවක් තිබුණා එතුමාගේ අත්දැකීම් එකතු කරලා පොතක් සම්පාදනය කරන්න. මම හිතන්නේ ඒකේ කටයුතු බොහෝ දුරට අවසන් 100 වෙනි උපන්දින දවසේ මට මතක විදිහට ඒක එලි දක්වන්න හිටියේ. කොහොම වුණත් ඒ පොත එලි දක්වාවි එතුමාගේ ජීවිතයේ රසමුසු තැන් ලබාගත් අත්දැකීම් ජාත්‍යන්තරත් එක්ක කොහොමද ගනුදෙනු කරේ මේ සියලු දේ පිළිබඳව අපිට ඒ හරහා දැන කියා ගන්න අවස්ථාව ලැබේවි. ඒත් එක්කම එතුමාගේ මාධ්‍ය ලේකම්වරයා අවුරුදු 40කට වැඩි සංඛ්‍යාවක් එතුමත් එක්ක හිටපු මාධ්‍ය ලේකම්වරයා ප්‍රකාශ කළා අද සහ හෙට එතුමාගේ නිවසේ කොළඹ 3 පිහිටි එතුමාගේ නිවසේ දේහය තැන්පත් කර තිබෙනවා. ඒ වගේම සිකුරාදා දවසේදී රුහුණු විශ්වවිද්‍යාල පරිශ්‍රයට එතුමන්ගේ දේහය අරගෙන යනවා. මරිලා රුහුණු විශ්වවිද්‍යාලය ගොඩනන්වන්නත් එතුමා විශාල දායකත්වයක් ලබා දුන්නු චරිතයක්. අපිට පුළුවන් ඩේලි නිවුස් පත්තරෙත් මේ සම්බන්ධයෙන් වාර්තා කරන තොරතුරු බලන්න. On behalf of the Independent Television Network, we offer our deepest condolences to the family of former Finance Minister Ronnie de Mel. Renowned Sri Lankan civil servant and politician Ronald Joseph Godfrey de Mel, known as Ronnie de Mel, passed away yesterday at the age of 98. He was a cabinet minister of finance from 1977 to 1988 in the United National Party government and was instrumental in the establishment of the free market economy in Sri Lanka. He was a member of parliament from the Paththaren district in the Sri Lankan parliament until 2004. He had served as a senior advisor to the president as well. Late Mr. de Mel was the longest serving finance minister in the country. ගී කියන කන්දේ රොනී කියලා තමයි එතුමා වැඩිදුරටත් ප්‍රසිද්ධ. ඒ වගේම මේ සහන මල්ලක් එක්ක මේ බෑග් එක අරන් එනවා කියලා තමයි බොහෝ දෙනෙක් ඉස්සර අදහස් පළ කරලා තියෙන්නේ. මම ඒකම මරියලා මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්න අපිට දවසක පුළුවන් වෙද කියලා එතුමා විශ්වාසය පළ කරා. අනිවාර්යයෙන්ම අපිට මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්න ඕනේ. හැබැයි හැම කෙනෙක්ම හැම පාර්ශ්වයක්ම තමන්ගේ වගකීම ඉටු කරන්න ඕනේ කියලා තමයි එතුමා සිහිපත් කරේ. අවුරුදු 98ක් ගත වෙලා තිබියදීත්. මේ අතරේ අපිට යන්න පුළුවන් තවත් තොරතුරක් බලන්න දිනමින පුවත්පත වාර්තා කරනවා. ඉන්දියානු සාගර ආරක්ෂක සමුළුව අද කොළඹදී ඇරඹේ. මහින්ද අනුත්ගෙදරයි මේ වාර්තාව අරගෙන එන්නේ. බලමු අතුල් පිටුට ගිහිල්ලා ගෝලීය ආරක්ෂාව සහ සැපයුම් දාමේ ඔරොත්තු දීමේ හැකියාව කෙරෙහි කලාපයේ බලපෑම අවධාරණය කරන ඉන්දියානු සාගර ආරක්ෂක සමුළුවේ 3 වන අදියර කොළඹදී අද ආරම්භ කිරීමට නියමිතයි. පාත්ෆයින්ඩර් පදනම සංවිධානය කරන ඉන්දියානු සාගර ආරක්ෂක සමුළුවට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් මේක පැවැත්වෙනවා. ඉතින් එහි ප්‍රධාන ආරාධිත දේශනය පවත්වන්නේද ජනාධිපතිවරයා කියලත් තොරතුරු වාර්තා කරනවා දිනමින පුවත්පත. යනුව ඉන්දියානු සාගර ආරක්ෂක සමුළුව තමයි අද කොළඹදී ආරම්භ වීමට නියමිතව තිබෙන්නේ. මේ අතරේ ද මෝර්නිං පුවත්පත තවත් තොරතුරක් වාර්තා කරනවා. ආව වෙඩි දෙකක් තිබ්බා ගියා. මොකක්ද මේකේ අරමුණ? Well, gunshots were fired in the sky in Vellavatta. 2 unidentified men on a motorcycle have fled after firing gunshots into the air in Vellavatta, the police reported. Now, the shooting took place in front of a tourist beach hotel located on Marine Drive in Vellavatta yesterday morning. According to the police media division, the suspects have used a Type 56 assault rifle. 9 empty T-56 cartridge cases were also found at the scene. However, no fatalities were reported in the incident. වැඩිපුර අර චිත්‍රපටියෙන් බලන කට්ටිය අතට මේ වෙපන් එකක් එහෙම ගියාම රේලා ඔය වගේ වැඩ කරනවා. මිනිස්සුන්ව නිකරුණේ බය කරන රටේ ආරක්ෂාවට තරජනයක් කෙල්ල කරන මේ වගේ අය සම්බන්ධයෙන් නීතිය ඉතාමත්ම හොඳින් ක්‍රියාත්මක වේ කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම යුක්තිය මෙහෙම හරහා මේ වගේ පොඩි පටු මානසිකත්වයක ඉන්න අය සම්බන්ධයෙන් උත් ක්‍රියාමාර්ග ගණනීය සිටිනවා කියලා අපිට පේන්න තියෙනවා. බලමු මේකේ අරමුණ මොකක්ද කියලා. මේ අතරේ දිනමින පත්‍රයේ වාර්තා කරනවා ලංගම පොදු ප්‍රවාහනයට එරෙහි මාර්ග ත්‍රස්තවාදය පරාජය කළ යුතුයි. අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයාගේ ප්‍රකාශයක් තමයි මේ උපුටා දක්වන්නේ. උද්ඝෝෂණයට පැමිණි ලංගම සේවකයන් ඇමතිවරයා හමු අවස්ථාවේ ඡායාරූපයකුත් වාර්තා කරලා තියෙනවා. සියලු දෙනාගේ දායකත්වයෙන් ලංගම පොදු ප්‍රවාහනයට එරෙහි මාර්ග ත්‍රස්තවාදය පරාජය කළ යුතු බව ප්‍රවාහන මහාමාර්ග සහ ජනමාධ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කරන්නේ. ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ රියදුරන්ට සහ කොන්දොස්තරවරුන්ට පෞද්ගලික බස් රථවල සේවකයන් විසින් කරන පහර දීම් සහ හිරිහැර කිරීම හේතුවෙන් මුහුණ දෙන ගැටලු පිළිබඳව අවධානය යොමු කරමින් ලංගම සේවකයන් පිරිසක් විසින් ජනමාධ්‍ය අමාත්‍ය
අමාත්‍යාංශ ඉදිරිපිට ඊයේ දවසේදී පවත්වපු උද්ඝෝෂණයට පැමිණි අමාත්‍යවරයා මේ බව මේ සම්බන්ධයෙන් අදහස් පළ කරා. ඒත් එක්කම මේ උද්ඝෝෂණ යෙදුණු පිරිසත් එක්ක එතුමා සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඔවුන් ඉදිරිපත් කළ ඉල්ලීම් සම්බන්ධයෙන්ුත් තමන්ගේ අවධානය යොමු කරමින් මේ වන විටත් එම ගැටලු නිරාකරණයට ඇමතිවරයා ලෙස තමන් මැදිහත් වෙලා ඉන්නවා කියලත් ප්‍රකාශ වුණා කියලා දිනමින පුවත්පත වාර්තා කරන්නේ. ලංගම හෝ වේවා ප්‍රයිවට් හෝ වේවා අපේ රටේ මිනිස්සු වෙනුවෙන් සහයෝගයෙන් වැඩ කරනවා නම් හොඳයි. හැමතැනකම දෙකට බෙදිලා වෙන් වෙලා අපි කඹ ඇද ගන්නකොට රටක් විදිහට අපිම තමයි හැමදාමත් දුප්පත් රටක් විදිහට ජීවත් වෙන්නේ. මේ අතරේ ද මෝර්නිං පත්තරේ පැත්තට අපි ගියොත් යාපනයේට අපි යන්නේ. That's right. Expressions of interest has already been called for the expansion of the Jaffna International Airport. The Ministry of Ports, Shipping and Aviation told the Daily Morning Business page. Speaking to the Morning, Secretary to the Ministry of Ports, Shipping and Aviation, KDS Ruwan Chandra said, "We are to develop or expand the Jaffna Airport and to bring down an A330 aircraft." හොඳයි ටෙලිකොම් ඒ වගේම ලංකා හොස්පිටල් කොටස් පැවරීම සම්බන්ධයෙන් ගත් වූ අලුත්ම ක්‍රියාමාර්ගය මොකක්ද? ඒ වගේ තවත් තොරතුරු බොහොමයක් තියෙනවා. ඊට කලින් අපි සූදානම් වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. ඔහොම වෙන්න අපි ඉක්මනින් යනවා. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය එස්ටමෝල් ඩබල් වාසි පැක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි දැන් ග්‍රෑම් 450ක් වන රුපියල් 780යි. රාජ්‍ය සේවයේ ඔබ වෙනුවෙන් ලංකා බැංකුව හඳුන්වා දෙන සුවිශේෂ ක්‍රෙඩිට් කාඩ් පත. ඔබේ ටිකට් පත් අදම මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයිය. NIBM powering great minds. රටම බලගන්නන්න දීමනා වැඩි කරලා බඩු මිලත් අඩු කරන්න ඕන. ඔය දෙකම කොහොමද එකට කරන්නේ? ඇයි බැරි මේ කරලා තියෙන්නේ? දැන් නෙස්ටමෝල් ඩබල් වාසි පැක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි. පවුලේ හැමෝටම නෙස්ටමෝල්. දැන් ග්‍රෑම් 450ක්ම රුපියල් 780යි. From Nestle. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ දෙයක් ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ දෙයක් දිනුමට දිනුමක් දිනුම් බැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් රැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස්. දැන් ඩෙටෝල් සමග ඉතිරිය උපරිමයි ආරක්ෂාව සහතිකයි. ග්‍රෑම් 70 සෑම ඩෙටෝල් කැටයක්ම දැන් රුපියල් 135ක් පමණයි. එක කැටයකින් රුපියල් 15ක ඉතිරියක්. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ දෙයක් ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ දෙයක් දිනුමට දිනුමක් දිනුම් බැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් රැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස්. Happy birthday අම්මා. පොට්ටක් ඉන්න. කොහෙන්ද මේකට සල්ලි? අම්මට බියුටි සබනුයි මල්ලිට වෙනම සබනුයි නැතුව හැමෝටම ලයිෆ් බොයි ගෙනාවා. ඔව් හැමෝටම ගැලපෙන්න තමයි අලුත් ලයිෆ් බොයි හදන්නේ. ඔලිව් සහ මී පැණි වලින් සාරවත් නව ලයිෆ් බොයි. විෂ බීජ වලින් වැඩි ආරක්ෂාවක් ලබා දී සමේ තෙතමනය රඳවයි. හැමෝටම ලයිෆ් බොයි. වෙළඳපොලේ අඩුම මිලකට ඇති ලයිෆ් බොයි. තවත් රුපියල් 25ක ඉතරයක් සමගින් දැන් රුපියල් 160යි. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ දෙයක් ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ දෙයක් දිනුමට දිනුමක් දිනුම් බැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් රැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස්. Happy birthday අම්මා. පොට්ටක් ඉන්න. කොහෙන්ද මේකට සල්ලි? අම්මට බියුටි සබනුයි මල්ලිට වෙනම සබනුයි නැතුව හැමෝටම ලයිෆ් බොයි ගෙනාවා. ඔව් හැමෝටම ගැලපෙන්න තමයි අලුත් ලයිෆ් බොයි හදන්නේ. ඔලිව් සහ මී පැණි වලින් සාරවත් නව ලයිෆ් බොයි. විෂ බීජ වලින් වැඩි ආරක්ෂාවක් ලබා දී සමේ තෙතමනය රඳවයි. හැමෝටම ලයිෆ් බොයි. වෙළඳපොලේ අඩුම මිලකට ඇති ලයිෆ් බොයි. තවත් රුපියල් 25ක ඉතරයක් සමගින් දැන් රුපියල් 160යි. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ දෙයක් ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ දෙයක් දිනුමට දිනුමක් දිනුම් බැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් රැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස්.
with natural looking කොණ්ඩයක් ලබා ගන්න. තව කරදර වෙන්න ඕනේ නෑ. Indica easy, take it easy. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිත්‍යාගයක් එක්ක රුපියල් කෝටියේ සුපරිත්‍යාගයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ තෑගි ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ තෑගි දිනුමට දිනුමක් දිනුම් මැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් වැස්සක් පෙබරවාරි 28 29 දෙදින එකම ලොතරැයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස් මාර්ග අනතුරු වැඩි වන්නේ ඇයි? වෛද්‍ය රුවන් මැටිවලගේ ජාත්‍යන්තර මෝටර රථ දහවන ශූර ඩිලන්ත මාලගමුව නියෝජ්‍ය පොලිස්පති ඉන්දික හපුගොඩ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ සහකාර කොමසාරිස් සුජීව දෙන්නකෝන් සුධර්මන් සමග තුලාව හෙට රාත්‍රී 10:30ට අඩුවක් නැති ප්‍රියමනාප පත්‍ර කියවීම Paththaren Eha සමගින් අපි ලැස්තිය තවත් තොරතුරු හොයාගෙන මරියලා දැන් මොකක් හරි ණයක් ගන්න ඕන වුණාම මොකක් හරි දෙයක් ඇපේට තියලා තමන්ගේ ව්‍යාපාර කටයුතු පවත්වාගෙන යන අඛණ්ඩව කරන්න බලාපොරොත්තු වෙන බොහෝ අය ඉතින් එහෙම කරලා හැබැයි මේ ක්‍රයිසිස් එකත් එක්ක සමහර ලාවට තමන්ගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න බැරුණාට පස්සේ මේ මිනිස්සු තාමත්ම ලොකු අසරණ භාවයකට පත් වෙනවා සමහර ලාවට තමන්ගේ දේපල ටිකක් තමන්ට නැති වෙනවා මීට අදාළ වෙන නීතිය තමයි අපි පරාට නීතිය කියලා ඔය කතා බහ කරමින් සිටියේ මේ සම්බන්ධයෙන් බොහෝ අය අහනවා මොකක්ද මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා ඒ අතරේ අපි දුරකථන නැමතුමක් ලබා ගත්ත ආචාර්ය නීතිඥ ප්‍රතිභා මහානාම හේවා මහත්මයාට එතුමා මේ ගැන දැනගන්න හොඳ විශේෂඥයෙක් ආයුබෝවන් සුබදසනක් ඔබතුමාට ආයුබෝවන් සුබෝදසන හොඳයි මහානාම මහත්මයා අපි මුලින්ම දැනගන්න කැමති ටිකක් පැහැදිලි කරගන්න කැමති මේ පරාටේ නීතිය කියන්නේ මොකක්ද සහ මේකේ පසුබිම කෙටියෙන් දැන් පරාටේ නීතිය කියලා කියන්නේ ඇත්තටම මේක ලංකා නීතියට එන්නේ රෝමලන්දේශ නීති සංකල්පات එක්ක. එතකොට මේකේ වැදගත්ම දේ තමයි ණය අය කර ගැනීම සම්බන්ධ ක්‍රියාපටිපාටිය. ණය අය කරගන්න පුළුවන් අධිකරණමය ක්‍රියාමාර්ගයකටත් ගිහිල්ලා අධිකරණ නොවන ක්‍රියාමාර්ගයකටත් ගිහිල්ලා. එතකොට ලංකාවේ තියෙනවා මූලික වශයෙන්ම ව්‍යාපාරයක් කරගෙන යනකොට එයාට සමහර වෙලාවට ඒකට අරමුදල් නැහැ. එතකොට මෙයා ගිහිල්ලා බැංකුවකින් ණයක් ගන්න පුළුවන්. දැන් මෙයාට දේපල නැති වෙන්න පුළුවන්. මෙයා කාගේ හරි ඥාතියෙක්ගේ හරි තුන්වන පාර්ශ්වයක් අරගෙන ඒක උගසට තියලා එයා ණය ගන්නවා. හැබැයි දැන් ව්‍යාපාරය කරගෙන යනකොට ඔබ කීවා වගේ අමාරු කාලයක් වෙන්න පුළුවන්, කොවිඩ් කාලයක් වෙන්න පුළුවන්. ව්‍යාපාරය non performing දුවන් නැති තත්වයකට යනවා. එතකොට මෙයාට ණය ගෙවන්න බෑ. දැන් බැංකු පවා සාධාරණව ණය දෙන්නේ බැංකුවල සල්ලි නෙවෙයි. තැන්පත් කරුවන්ගෙන් අය කරගන්නේ ඒවෙන් තමයි ණය දෙන්නේ. එතකොට බැංකු ක්‍රියාදාමයත් එක පැත්තකින් තියෙනවා, ව්‍යාපාරිකයාගේ ව්‍යාපාර ක්‍රියාදාමයත් එක පැත්තකින් තියෙනවා. දැන් ණය ගෙවන්න බැරි වුණොත් බැංකුවටත් බලපල ඉන්න බෑනේ. කොහොම හරි මේ ණය අය කරගන්න එපායිනේ. ඒගොල්ලෝ බොමාරුවෙන් ඒ කටයුත්ත කරන්නේ. අන්න එතකොට බැංකු පනත තියෙනවා, ණය අය කර ගැනීමේ විශේෂ පනතක් තියෙනවා. ඒකෙදි පුළුවන් යම් කිසි විදියකට ණයක් අරගෙන දේපලක් උගස් කරලා තියෙනවා නම් එවැනි අවස්ථාවකදී බැංකුවට බලය දෙනවා අධිකරණමය ක්‍රියාමාර්ගයකින් නැතුව මෙන්න මේ කියන ක්‍රමයෙන් බැංකුවට පුළුවන් ඒ දේපල වෙන්දේසි කිරීම සම්බන්ධ පුවත්පත් දැන්වීමක් දාලා අධිකරණයට නොගොස් ඒ සම්බන්ධව ණය අය කරගන්න. එතකොට මේකට බැංකුවට දැන් මේ නීති ක්‍රියාත්මක කිරීම తాවකාලිකව අත්හිටුවීමේ තීරණයක් කරලා තියෙනවා. මේකත් එක්ක කොහොමද අපේ රටේ ව්‍යවසායකයන්ට මේක බලපාන්නේ? ඇත්තටම මේ ව්‍යවසායකයන්ට මේක බොහොම හොඳ කාරණයක්. මේක දෙසැම්බර් මාසේ 26 වෙනිදා වෙනකන් කැබිනට් තීරණයක් මගින් ඒක తాවකාලිකව නැතික තාවකාලිකව අහෝසි කරලා තියෙනවා. හැබැයි බැංකුවට ණය අය කරගන්න පුළුවන් අධිකරණමය ක්‍රියාමාර්ගයෙන්. ඒකට බැංකුව බය වෙන්න ඕනේ නෑ. නමුත් මේකේ වෙලා තින්නේ අර බැංකු නොවන ක්‍රියාමාර්ගයෙන් අය කරගන්න ගියාම ගොඩක් වෙලාවට මේ ලීස් කරලා තියෙන දේපලක් වෙන දෙයක් වෙන්න පුළුවන්. ඊ ව්‍යාපාරිකයන්ට මේ දේ කරගෙන යන්න අමාරු වෙනවා. ඒක ව්‍යාපාරිකයන් හොඳ සහනයක් මේක. දැන් මේ කාලය තුල ලංකාවේ ආර්ථික වර්ධනයත් එක්ක ව්‍යාපාරිකයන්ට පුළුවන් කොහොම හරි මේ ව්‍යාපාර කරලා තමන්ගේ ණය මුදල් ගෙවන්න. එතකොට ව්‍යාපාරිකයන් බය විය යුතු
ඕන සුළු පරිමාණ, මධ්‍ය පරිමාණ, කුඩා පරිමාණ ව්‍යාපාරිකයන් සහ ශුද්ධ මූල්‍ය ව්‍යාපාරිකයෝ තමයි මේ සම්බන්ධව මේ ප්‍රශ්න සාගත වෙලා තියෙන්නේ. ඉතින් කවදා හෝ ඒ ණය ගෙවන්න වෙනවා. ඉතින් తాවකාලිකව අධිකරණ ඇමතිතුමා කැබිනට් මණ්ඩලයට දාලා තියෙන යෝජනාවක් පිළි අරගෙන ඒ යෝජනාව මත తాවකාලිකව මේක නවත්තලා තියෙනවා. එතකොට ව්‍යාපාරිකයන්ට හොඳ ධෛර්යයක්, හොඳ ප්‍රබෝධයක්. දැන් බය නැතුව ව්‍යාපාර කරගෙන යන්න. පරාජය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔව් එතකොට දැන් මේ දේවල් විකුණනවා කියමුකෝ අපි. දැන් බැංකුවකින් දැන් ඒ දේවල් ගෙවා ගන්න බැරුණට පස්සේ ඒ දේපලක් විකුණනවා. ඊට පස්සේ උගස් කරලා තියෙන දේපල වෙන්දේසි කරලා විකුණනවා. විකුණනවානේ. එහෙම අවස්ථාවක දැන් යම් ඉතුරු සල්ලි ප්‍රමාණයක් අර ඒ දේපලේ අයිතිකරුවාට ලැබෙන්න ඕනේ. හැබැයි මේ දක්වා එහෙම ලැබුණු අවස්ථා හරි විරලයි කියලා අපිට දැක්ක තොරතුරු වාර්තා වෙලා තියෙනවා. මේකේ පසුබිමත් අපි පොඩ්ඩක් කතා කරමු නේද? ඔබ හොඳම තැනකට ගෙනාවේ මාතෘකාව. ඇත්තටම බැංකුවලට මේ කියන දේපල අත්පත් කරගන්න බෑ, අයිති කරගන්න බෑ. ඒගොල්ලෝ කරන්න ඕනේ මේ දේපල අනිවාර්යෙන්ම ඔය කියන ආකාරයට වෙන්දේසි විකුණලා අරගෙන ඉතිරි මුදල දෙන්න. දැන් ගොඩක් වෙලාවට දෙන්නේ නැති තත්ත්වයක් තියෙනවනේ. අනිවාර්යෙන් මේකට පුළුවන් ව්‍යාපාරිකයන් අධිකරණ මේ ක්‍රියාමාර්ගයක් ගන්න. බැංකුවට එරෙහිව ක්‍රියා කරන්න පුළුවන්. බැංකුවත් අත්නෝමතිකව එහෙම ක්‍රියා කරන්න බෑ. එතනදී එහෙම ඔබ කියන ආකාරයට නොගෙව ඉන්නවා නම් සංඛ්‍යා ලේඛන වලින් ඒ දේ පේනවනම් බැංකුවට ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. බැංකුව ඔම්බුඩ්ස්මන් කෙනෙක් ඉන්නවා. බැංකුව සම්බන්ධව ශ්‍රී ලංකා මහා බැංකුව ඉන්නවා. ඒ අයට ලියන්න පුළුවන්. ඒ නිසා මේ අධීක්ෂණයකට මේ ඔක්කොම වරලත් වාණිජ බැංකුව අධීක්ෂණයකට කරන්නේ. ඒගොල්ලන්ට අත්නෝමතික තීරණ ගන්න බෑ ඒ වගේ. ඒ අයට පුළුවන් අනිවාර්යයෙන්ම නීතිමය ක්‍රියාමාර්ගයක් අරගෙන බැංකුව වලට ලියලා අදාළ මුදල තමන්ට ලබා දෙන්න කියලා ඉල්ලන්න බේරුම් කරණයකට හොය යන්න පුළුවන්. හොඳයි අපිත් එක්ක අදහස් බෙදා හදා ගන්න එකතු වුණේ ආචාර්ය නීතිඥ ප්‍රතිභා මහානාම මහත්මයා. අපි ඉස්තාමත්ම ස්තුතිවන්ත වෙනවා. මොකද නීතිය දැනගෙන ඉන්න එක රටේ ජනතාවට ඉතාමත් වැදගත්. නීතිය නොදැන සිටීම නීතිය හමුවේ නිදහසට කාරණාවක් නොවන නිසා ස්තුතියි ඔබතුමාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා අපි. බොහොම ස්තුතියි. හොඳයි. ඒ අතරේ අපිට ඊළඟට යන්න පුළුවන් ලංකාදීප පුවත්පත පැත්තට. ලංකාදීපයේ ටෙලිකොම් සහ ලංකා හොස්පිටල් සම්බන්ධයෙන් මෙන්න මෙහෙම දෙයක් වාර්තා කරනවා. ටෙලිකොම් ලංකා හොස්පිටල් කොටස් පැවරීම අත්හිටුවයි උසාවියෙන් අතුරු තහනමක් කියලායි ලංකාදීපය වාර්තා කරන්නේ. අපි අනුව අතුල් පිටුවට රංජන කටුගම්පලයි මේ වාර්තාව ලියන්නේ. ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය සහ ලංකා හොස්පිටල් ආයතනයේ කොටස් පැවරීමේ ක්‍රියාවලිය සම්බන්ධයෙන් ඉදිරි පියවර ගැනීම මාර්තු මාසයේ 12 වෙනිදා තෙක් අත්හිටුවමින් අභ්‍යර්ථනාධිකරණය අතුරු තහනම් නියෝගයක් නිකුත් කරලා තියෙනවා. මේ පෙත්සම්වල වගඋත්තරකරුවන්ට මේ වසරේ මාර්තු 12 වෙනිදා අධිකරණය හමුවේ පෙනී සිට කරුණු දක්වන ලෙසටත් නියෝගය නිකුත් කෙරුණා. ඉතින් අභ්‍යර්ථනාධිකරණය මේ අතුරු තහනම් නියෝගය නිකුත් කළේ ලයිකා මොබයිල් සමාගම, පිටිකෝ නොමෙරිකෝ ඉන්ටර්නැෂනල් ඇතුළු සමාගම් කිහිපයක් සම්බන්ධයෙන් ගොනු කර තිබූ රිට් පෙත්සම් දෙකක් සලකා බැලීමෙන් පසුව කියලත් ලංකාදීප පුවත්පත තොරතුරු වාර්තා කරනවා. එතකොට ටෙලිකොම් ලංකා හොස්පිටල් කොටස් පැවරීම අත්හිටුවන ප්‍රවෘත්තිය එහෙම කියන අතරේ මම තෝරගන්නවා මේ අරුණ පුවත්පතේ අනුසිරස්තලයක් ඊළඟට. මෙන්න මෙහෙමයි අරුණ පුවත්පතේ තොරතුරක් වාර්තා කර තිබෙන ආකාරය අපි දකින්නේ. මිල්කෝ කෑලි උස්සනවාදයි අමරවීර සොයයි. සාලිය කුමාර ගුණසේකර අරගෙන වාර්තාවක්. මිල්කෝ සමාගමේ කර්මාන්ත ශාලා තුල සොරකම් සිදුවන්නේ දැයි වහාම සොයා බැලීමට කණ්ඩායමක් පත් කරන ලෙසත් එම වාර්තාව කඩිනමින් තමාට ලබා දෙන ලෙසත් සමාගමේ සාමාන්‍ය අධිකාරීවරයාට දැනුම් දුන්නා කියලායි කෘෂිකර්ම මහා වෙවිලි කර්මාන්ත අමාත්‍යවරයා මහින්ද අමරවීර මහත්මයා ප්‍රකාශ කරන මරලා අපි ඊ දවසේ වාර්තා කළා යම් සොරකම් කිරීම සිදු වෙනවා. කට්ටිය මේ දේපල අනිසි ලෙස තමන්ගේ ගෙවල් වලට අරන් යන්න උත්සාහ කරමින් ඉන්නවා කියලා තොරතුරු වාර්තා වුණා. මේ සම්බන්ධයෙන් සොයා බලනවා කියලා තොරතුරු කියනවා. මේ අතර සිලොන් ටුඩේ පත්තරේ පැත්තටයි අපි යන්නේ. Now, 2 maintenance workers hit by a lorry and were killed on the spot. 2 maintenance workers of the Southern Expressway were killed in an accident reported earlier yesterday, the police said. 2 persons aged 36 and 63 were killed when a lorry had struck the protective fence near the interchange between Baddagama and Pinaduwa by the 85th mile post along the Southern Expressway. දක්ෂිණ අධිවේගී මාර්ගයේ යම්කිසි ආකාරයක මේ නඩත්තු කටයුත්තක් කරමින් හිටපු සේවකයන් දෙන්නෙකුට අවාසනාවන්ත විදිහට තමන්ගේ ජීවිත අහිමි වුණා ලොරි රථයක ගැටීම හේතුවෙන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේක යම් ආරක්ෂිත වාතාවරණයක් මැද්දෙත් කරලා තියෙද්දි තමයි මේ ආකාරයට වෙලා තියෙන්නේ. වාහනයක් අතර ගත්තට පස්සේ වේගය කොයිතරම් අපිට යන්න පුළුවන්කම තිබුණත් තවත් කෙනෙක්ගේ ජීවිත සම්බන්ධයෙන් අවධානය යොමු කිරීම ඉතාමත්ම වැදගත්. අපි මේ දින ගණනාව පුරාවට මේ වගේ සිද්ධීන් ගණනාවක් වාර්තා කළා. ඉතින් ඒ සම්බන්ධයෙන් යම් නීතිමය පසුබිමකුත් වැඩිපුර සකස් විය යුතුයි කියලා බොහෝ දෙනෙක්ගේ අදහසක් බවට පත් වෙලා තිබෙනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් එළවලු මිල එහෙම කොහොමද
කැරට් එහෙම කොහොමද කියලා අපිට දැන් බලන්න පුළුවන්කම තියෙනවා. බලමු අපි ගිහිල්ලා වාර්තා කරන්නේ දිනමින පුවත්පත දඹුල්ලේ එළවලු මිල බසී කියලා තමයි ඔන්න තොරතුරක් අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ වෙනකොට දඹුල්ල පැත්තේ එළවලු මිල යම්කිසි ආකාරයකට අඩුවීමක් සිද්ධ වෙලා තිබෙනවා කියලායි කියන්නේ. මාස 6කට පමණ පසුව දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ කැරට්, ගෝවා, මාළු මිරිස්, ලීක්ස් ඇතුළු එළවලු වල මිල වාර්තාගත ආකාරයෙන් ඊයේ දිනේ වෙනකොට අඩු වෙලා තිබෙනවා. අනේ ලොකු දෙයක් මේක මිනිස්සුන්ගේ පැත්තෙන්. ඒ අතර අපිට යන්න පුළුවන් මෙන්න මෙහෙම පසුගිය දිනවල රුපියල් 2000කට ආසන්න අගයක් ගත් කැරට් කිලෝවක තොග මිල ඊයේ වෙනකොට රුපියල් 300ක් ලොකු මිලකින් අඩු වෙලා තියෙනවා. ලීක්ස් මිල රුපියල් 190ක්, ගෝවා කිලෝවක තොග මිල රුපියල් 300ක්, බෝංචි කිලෝවක් රුපියල් 420ක් ලෙසත් සටහන් වීම විශේෂත්වයක් කියලායි මේ විශේෂ ආර්ථික මධ්‍යස්ථානය ප්‍රකාශ කරන්නේ. රතුරුණු කිලෝවක් රුපියල් 230ක්, සුදුරුණු කිලෝවක් රුපියල් 530ක් ලෙසත් දැක්වුණා. මල් ගෝවා කිලෝවක් රුපියල් 350ක අගයක්, ඒ වගේම බෝංචි කිලෝවක් රුපියල් 420ක් වැනි මුදලකට අලෙවි වුණා. මරියලා මේ ඔයා උයන්න තියෙන ප්‍රශ්නයක් නෑ. හැබැයි උයන කට්ටියට නේද? ගිහිල්ලා බඩු ගන්න කට්ටියට මේ මිල ඉතාමත්ම වැදගත් වෙනවා. අම්මට මේ මිල වැදගත් වෙයි. අපි යනවා ඊළඟට The Morning පුවත්පත පැත්තට. Well, in more news, bondholder debt deal is top priority. Sri Lanka prioritizes restructuring obligations to its private creditors as the country seeks to fast-track its debt overhaul and exit a sovereign default, Foreign Minister Ali Sabri said. In a recent interview with Bloomberg, he said that completing the debt restructuring is key to attracting investments and it will help propel the nation's economic growth recovery. Moreover, Sabri told Bloomberg that Arab nations, countries such as East Asia, including Singapore and Thailand, and European states such as Germany, have shown interest in investing in Sri Lanka's renewable energy sector, infrastructure, tourism and state enterprises. ණය ප්‍රතිව්‍යුහගතකරණය කරමින් මේ ආර්ථික අර්බුදය මැද්දේ ඉදිරියට යාම සම්බන්ධයෙන් සහ ඉදිරි සැලසුම් පිළිබඳව අදහස් රසක් පළ වෙලා තිබෙනවා අපිට දකින්න හැකියාව ලැබුණා. ඒ අතරේ මගබිම වාර්තා කරනවා අපේ වන්දිය වංචා කළා. මෙන්න මෙහෙමයි ඡායාරූපයක් අරන් එන්නේ විශ්‍රාමිකයෝ ඉංජිනේරු සංස්ථාව වටලති කියලා. අමිත් මදුරංග ගමගේ වාර්තාවක් අරන් එනවා. මේකේ සුළමුළු හොයාගෙන අපි යමු ඇතුල් පිටුව පැත්තට. ශ්‍රී ලංකා රාජ්‍ය ඉංජිනේරු සංස්ථාවේ ස්වේච්ඡා වන්දි ක්‍රමය යටතේ විශ්‍රාමිකයෝ කියන VRS එක සම්බන්ධයෙන් මේ කියන්නේ සේවකයන් මෙම සංස්ථාවේ ප්‍රධාන කාර්යාල පරිශ්‍රයට ඊයේ ඇතුළු වෙලා ඉහළ නිලධාරීන්ට තමන්ගේ විරෝධය පළ කළා. මේ විශ්‍රාමිකයන්ට වන්දි ගීම වෙනුවෙන් මුදල් අමාත්‍යාංශ මගින් ලබා දුන් රුපියල් බිලියන 10ක් නිලධාරීන් වංචා කර ඇතැයි කියමින් ඔවුන් මේ ආකාරයෙන් විරෝධය දැක්වුවා. ආයතන ගණනාවක් සම්බන්ධයෙන් මේ වගේ චෝදනාවක් එල්ල වෙනවා අපිට දකින්න හැකියාව ලැබුණා. සේවකයන් තමන්ගේ විරෝධය පළ කරන ආකාරය අපිට දකින්න හැකියාව ලැබුණා. ඒ අනුව ඊයේ පෙරවරු කාලය තුල ඉංජිනේරු සංස්ථා පරිශ්‍රය උණුසුම් ස්වභාවයක් ගත් අතර නිලධාරීන්ගේ ආරක්ෂාවට පොලිසියත් කැඳවා තිබෙන ආකාරය දකින්න හැකියාව ලැබුණා කියලායි මව්බිම වාර්තා කරලා තියෙන්නේ. මේ අතරේ අපිට යන්න පුළුවන් The Morning පුවත්පත පැත්තට. Well, only 48% of the eligible benefit from relief programs. The State Minister of Finance, Shehan Semasinghe, yesterday stated that only 48% of the eligible group have benefited from the relief programs implemented by the government thus far. හොඳයි. ඒ අතරේ අස්වැසුම ඇත්තටම කොයිතරම් පිරිසකට අස්වැසුමක් වෙලා තිබෙනවද? දෙවැනි අධීර වෙනුවෙන් කොයිතරම් පිරිසක් තමන්ගේ ඉල්ලීම් ඉදිරිපත් කරලා තියෙනවද? ඇතුළු කරුණු කාරණා කිහිපයක් තියෙනවා ඔබත් එක්ක බෙදා ගන්න. ඊට කලින් අපි සූදානම් කිරිප්‍රාමයක් ලබා ගන්න. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය නෙස්ටමෝල් ඩබල් වාසි බැංක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි. දැන් ග්‍රෑම් 450ක්ම රුපියල් 780යි. රාජ්‍ය සේවයේ ඔබ වෙනුවෙන් ලංකා බැංකුව හඳුන්වා දෙන සුවිශේෂ ක්‍රෙඩිට් කාඩ් පත. ඔබේ ටිකට් පත් අදම මිලදී ගන්න. ජීවිතයම එළිය කරන සංවර්ධන ලෝකරැය. NIBM, powering great minds. රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100% සූදානම්. ලකී ඔබ තවත් ලකී කරන මෙගා පවර් ලකී මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ තෑගි ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ තෑගි දිනුමට දිනුමක් දිනුම් මැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් වැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකී මිලියන්ස්. Happy birthday අම්මා. පොට්ටක් ඉන්න
කොහෙන්ද මේකට සල්ලි? අම්මට බියුටි සබනුයි මල්ලිට වෙනම සබනුයි නැතුව හැමෝටම ලයිෆ් බොයි ගෙනාවා. ඔව් හැමෝටම ගැලපෙන්න තමයි අලුත් ලයිෆ් බොයි හදන්නේ. ඔලිව් සහ මී පැණි වලින් සාරවත් නව ලයිෆ් බොයි. විෂ බීජ වලින් වැඩි ආරක්ෂාවක් ලබා දී සමයේ තෙතමනය රඳවයි. හැමෝටම ලයිෆ් බොයි. වෙළඳපොලේ අඩුම මිලකට ඇති ලයිෆ් බොයි. තවත් රුපියල් 25ක ඉතරයක් සමගින් දැන් රුපියල් 160යි. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ තෑගි ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ තෑගි දිනුමට දිනුමක් දිනුම් මැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් වැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස් සිනහවෙන් සිනාවකට බෝවෙන්නේ උතුම් සිනාවල්. සිග්නල් සුරක්ෂිත කරන්නේ එවන් උතුම් සිනාවල්. සිග්නල්. දවස ජීවයෙන් අරඹන සමබර ධාන්‍යමය පෝෂණය. Ceylon Strategic Research Institute. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ තෑගි ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ තෑගි දිනුමට දිනුමක් දිනුම් මැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් වැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස් 2024 සුමති සම්මාන උළෙලේ රූපවාහිනී නිර්මාණ අලංකරණය විශිෂ්ටත්වය ස්වාධීන රූපවාහිනිය යළි යළිත් තහවුරු කළ වගයි. 2022 වසරේ විශිෂ්ටතම ප්‍රාසංගික ටෙලිනාට්‍ය විකාශය වූ නාලිකාව ITN. හොඳම ප්‍රාසංගික ටෙලිනාට්‍ය අඳුන්ගිර නුවණේ වලිමුණේ. හොඳම ටෙලිනාට්‍ය නිලිය අඳුන්ගිර නයෝමී තක්ෂිලා. 2023 වසරේ විශිෂ්ටතම ප්‍රාසංගික ටෙලිනාට්‍ය විකාශය වූ නාලිකාව ITN. විශිෂ්ටතම අසාංගික ටෙලිනාට්‍ය කොඩිගහයට රනිල් විලත්තරගේ. හොඳම ටෙලිනාට්‍ය නළුවා කොඩිගහයට ජගත් මනුවර්ණ. හොඳම ටෙලිනාට්‍ය නිලිය එයා දැන් බැඳලා සේමිනී ඉද්දමල්ගොඩ. විශිෂ්ටත්වය සම්මානිත කළ ගෞරවනීය ප්‍රේක්ෂක ඔබට ස්තුතියි. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ තෑගි ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ තෑගි දිනුමට දිනුමක් දිනුම් මැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් වැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස් කොම්මුණට වගේ මුන්ඩි හැබලන් ඉන්නේ කව්. මුන්ඩි කරලා දවසට දෙපාරක් විතරක් ගාඩ් එකත් එක්ක එළියට එන්න පුළුවන්. අසල්කලේ මිස් බ්‍රිජට් මැඩම්ට පොඩ්ඩක් කියන්නකෝ හස්බන්ඩ් කෝල් එකක් දීලා බලන්න කියලා. එක ගෑනුගේ මිනිස්සුන්ට කතා කරන්නේ අපේ මැඩම්. තාත්තිටද නිවාඩු ඇති පැටියෝ. ඒකයි. ලකි ඔබ තවත් ලකි කරන මෙගා පවර් ලකි මිලියන්ස් රුපියල් කෝටි 42කට වැඩි මෙගා සුපරිතයක් එක්ක රුපියල් කෝටියේ සුපරිතයක් දෙකක් මිලියනපති වාසනා අංකයෙන් රුපියල් මිලියනයේ තෑගි ලක්ෂපති ඩබල් chance අංකයෙන් රුපියල් ලක්ෂයේ තෑගි දිනුමට දිනුමක් දිනුම් මැදීමෙන් රන් කාඩ් සහ තෑගි වවුචර් වැස්සක් පෙබරවාරි 28 29 දෙදින එක මොළතරයි පතින් දෙපාරක් දිනන්න වැඩි වැඩියෙන් මිලදී ගන්න මෙගා පවර් ලකි මිලියන්ස් අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමග අපි තවත් තොරතුරු හාගෙන යන්නේ කතානායකවරයාට එරෙහිව ගෙන එන විශ්වාස භංගයට උත්තර ලංකා සභාගය සහ ජාතික ජනබලවේගය සහාය ලබා දීමට තීරණය කර ඇති බව ප්‍රකාශ කළා. මේ සම්බන්ධයෙන් පාර්ශ්ව කිහිපයක්ම ඊ දවසේ අදහස් පළ කරලා තිබුණා. අපිට වැඩි විස්තරات එක්ක බලන්න පුළුවන් මේ සවස් 6:30 ප්‍රවෘත්ති විකාශයෙන් උපුටා ගැනීමක්.
කතානායකවරයාට එරෙහිව සන්තබිම ආරම්භ කර විශ්වාසභංග යෝජනාවේ අන්තර්ගතයට අපි එකඟයි. පසුගියදා මාර්ගගත ක්‍රමවේදවල සුරක්ෂිතතාවය පිළිබඳ පනත සම්මත කරද්දී කතානායකතුමා ගැන ශ්‍රේෂ්ඨාධිකරණයත් පාර්ලිමේන්තුවත් ලැබූ විශ්වාසය පළුදු වී තිබෙන බව අපිත් පිළිගන්නවා. ඒ කියන්නේ ඔබතුමාලා දැන් තීරණය කරාද විශ්වාසභංග යෝජනාවට සහාය දෙන්න? අනිවාර්යයෙන්ම ඔව් අපි විශ්වාසභංග යෝජනාවට සහාය දෙනවා. කතානායකවරයා කියන්නේ කුමන පක්ෂයෙන් බලයට පත් වුණත් ඔහු මධ්‍යස්ථව කටයුතු කළ යුතුයි. නීතියට අනුකූලව කටයුතු කළ යුතුයි. අධිකරණය නොසලක කතානායකවරයා කටයුතු කිරීමේ වරදක් පේනවා. ඒ කියන්නේ කතානායකවරයාව පරද්දන්න පුළුවන් නේද මේ විශ්වාසභංගය? ඒක ඉතින් වෙනම කතාවක්. නමුත් අපි ජනතාවට පෙන්වන්න ඕන අපි ඉන්නේ ස්ථාවරයි. මේ වෙලේ ගෙනාවනේ විශ්වාසභංග කේලිය නමුත් කළා ගෙනාවා. තව ගෙනාවා විශ්වාසභංග. ඉතින් ගෙනාව විශ්වාසභංග රජම කියන්නේ. ඉතින් ඒගොල්ලෝගේ රාජකාරියනේ ඉතින් විශ්වාසභංග කියනවා. ඊට පස්සේ පෙරදෙනවා. ඊට පස්සේ ආය අකුල ගන්නවා. පනතක්වත් පෙරදු වෙන්නේ නැහැ. ඒගොල්ලෝ ගෙනාපු එකම ඒගොල්ලෝ පෙරදුනා මිසක් අපි පෙරදුන්නේ නැහැ. කොහොමද අපි අනිවාර්යයෙන්ම කතානායකතුමන් සහාය දක්වනවා. එතුමා රීති විරෝධී කිසිම කටයුත්තක් කළා නැහැ අපි දන්න විදියට. ඒක නීති අනුකූලව සම්මත වෙච්ච පනතක්. ඒ නිසා එතුමාට සහායය අපි දෙන්න වෙනවා. ගොඩක් වෙලාවට ඉතින් පරාජය වෙයි නේද? බහුතරය අපිටනේ තියෙන්නේ. ඉතින් දැන් කීයක් ගෙනාවද කීයක් පෙරදුනාද? ඉතින් විපක්ෂේ කරන්නේ සෙල්ලම් ගෙදර වගේ වැඩනේ. ඉතින් පාර්ලිමේන්තුව සෙල්ලම් ගෙදරක් කරලා නොයෙකුත් ඒවා ගෙනල්ලා කාලේ නාස්ති කරලා පරදින බව දැන මෙච්චර වැඩ තියෙද්දි මේ ඇති වෙලා තියෙන ප්‍රශ්නෙත් එක්ක ජනාධිපතිතුමා ආරාධනා කරද්දි සියලු දෙනා එකතු වෙලා මේක ගොඩ ගමුයි කියලා. ඔය වගේ සෙල්ලම් ගෙදර වැඩ තමයි කරන්නේ. ඉතින් මොනව කරන්නේ? විපක්ෂයේ සියලුම පක්ෂවල සහයෝගයෙන් අපි මේ කටයුත්ත කරන්නේ. මේ ශ්‍රේෂ්ඨ අධිකරණ තීන්දුවට පිටුපාලා තියෙනවා. එතුමා නිදහසට කරුණු කියන්නේ නීතිපතිවරයා මට උපදෙස්. කතානායකවරයා නීතිඥයෙක් විදිහට දන්නේ ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් දුන්න තීන්දුවක් නීතිපතිවරයාට වෙනස් කරන්න බෑ කියලා. පහුගිය ඡන්ද විමසීමේදී ඡන්ද 113යි ආණ්ඩුවට ලැබුණේ. ඉතින් මේකත් කොහොම තීරණය වෙයිද දන්නේ නැහැ. පක්ෂනායකතුමා මොන මානසිකත්වයේ නැත්නම් මොන හේතුවක් මත කතානායකවරයාට විශ්වාසභංගයක් ගේන උත්සාහ කරනවද කියන කාරණය මම දන්නේ නැහැ. හැබැයි පැහැදිලිවම අපි කතානායකතුමාව ආරක්ෂා කරනවා. කතානායකවරයාට විශ්වාසභංගය එන්නේ නිකන් නෙමෙයි. මේ විශ්වාසභංගය ඇවිල්ලා තින්නේ පැහැදිලිවම ව්‍යවස්ථානුකූල කාරණයකට. ඒ තමයි ඔන්ලයින් සේෆ්ටි බිල් එකට නීතිපතිවරයා විසින්ම ඉදිරිපත් කරන ලද සංශෝධන ශ්‍රේෂ්ඨාධිකරණයට මේ පනත පාර්ලිමේන්තුවේ සම්මත වෙන අවස්ථාවේදී ඇතුළත් නොකිරීම. ඒ නිසා මේ විශ්වාසභංගය සාධාරණයි. ජාතික ජනබලවේගයේ මේ විශ්වාසභංගයේදී කතානායකට එරෙහිව තීන්දුව ගන්නවා. ඒක හරි හොඳයි එහෙම කරන එක. ආණ්ඩුවේ ශක්තිය පෙන්වන්න පුළුවන් අවස්ථාවක් වෙනවා. ඒක මම නම් කියන්නේ ඉතා ඉක්මනින්ම මේක සාකච්ඡාවට අරගෙන ඡන්දයකට ගියා නම් මේක රටේ පාර්ලිමේන්තුවේදී එතුමාට තියෙන ශක්තිය පෙන්වන්න පුළුවන්. එයාකාරයෙන් තමයි අදහස් පළ වුණේ. මේ අතරේ දිනමින පත්තරයේ පැත්තට අපි යමු. අස්වැසුම දෙවැනි අදියරේ මුල් දින 12ට අයදුම්පත් 30000ක් ඇවිල්ලා තිබෙනවා කියලා තමයි ශාන් සෙම්සේක මහත්මයා අදහස් පළ කරමින් ප්‍රකාශ කරලා තියෙන්නේ. අස්වැසුමක් කර ගැනීමට කැමති අයදුම්පත් 30000ක් දෙවැනි අදියර වෙනුවෙන් ලැබිලා තියෙනවා. මේ අතරේ මරියලා අපි යමු ලෝකයේ පැත්තට. ලෝකයේ පැත්තේ මොන වගේ දේවල්ද වෙලා තියෙන්නේ? Well, news coming in from the BBC. India has unveiled 4 Air Force pilots who have been shortlisted to travel the country's maiden space flight, scheduled for next year. The Gaganyaan mission aims to send 3 astronauts to an orbit of 400 kilometers and bring them back after 3 days. අපිත් බලමුනේ කවදා හරි යන්න අපිටත් පුළුවන් වෙයි කියලා අපි හිතනවා. මේ අතරේ අපිට පුළුවන් ක්‍රීඩා පිටියේ පැත්තට යන්න. ශ්‍රී ලංකා ක්‍රිකට් පිළ හෙට බංග්ලාදේශයට පැතුම්ට 20/20න් විවේකයක්, අවිෂ්කට 20/20න් කැඳවීමක් කියලා තොරතුරු වාර්තා වෙලා තියෙනවා. බලමු ඔවුන්ගේ හෙට දවස කොයි ආකාරයෙන්ද තීරණය වෙන්නේ කියලා. මේ ආකාරයෙන් තමයි රටේ ලෝකයේ සහ ක්‍රීඩා පිටියේ පැත්තේ තොරතුරු වාර්තා වෙන්නේ. අපි ලෑස්ති අදට ඔබේ නිවහනින් සමුගෙන යන්න. That's right, join us again tomorrow for the very latest news. Have a lovely day and stay safe. ලස්සන ගීතයක් තෝරගත්තා. රස විඳින්න ආරාධනය. සුබ දවසක්.